මෑණියෝ කියන්නේ ගෑණියක්. එතකොට ඔයත් ගෑණියක්. ඔයාට වෙලා තියෙන කරදර යම්කිසි පවකට වෙන්න පුළුවන්, පෙර කරා වූ අකුසල කර්මයකට හෝ වේවා අද මෙහෙම වෙලා තියෙන්න පුළුවන්. නමුත් ඔයාගේ පොඩි හරි පිනක් ඇතිනේ. ඒ පිනට ඔයා මෙතනට ආවා. ඔයාට මෙතන විශ්වාසයක් තියෙනවා, සත්‍ය බලයක් ඔයාට පේනවද මෙතන ඇස් දෙකෙන්ම? ඈ ඉතින් කාලි මෑණියන්ගෙන් පිහිට ඉල්ලන්න. කාලි මෑණියෝ මෙතනට එන අර අවංකෙන්ම පිහිටක් පතාගෙන, හදවතින්ම පිහිටක් පතාගෙන බැතිමතෙක්ට අනිවාර්යෙන් මෙතනින් පිහිට ඒකාන්තයෙන්ම ලැබෙනවම තමයි. තේරෙනා නේද? ඔය වැටෙන කඳුළු වලට මෑණියන්ගෙන් සාධාරණයක් ඉල්ල ගන්න. හරිද? එතකොට වැඩ කටයුතු කරගන්න හරි මාර. සතුරුගේ පතිනී ගත් අවතාර රුසිනි සතුරු බල නැසිනි කාලියම්මා වඩිති සැනිනි රුදුරු වේස ගත්තේ සැක බිය සිතේ නැත්තේ අසුරයින් මත්තේ හෙළූ හෙනහඬ තවම ඇත්තේ දුදනන් නසාලා සුදනන් වහන්සේ කෙරේ තිබෙන්නා වූ දැඩි විශ්වාසයෙන්, දැඩි භක්තියෙන්, ආදරයෙන් අද මේ දරුවා බොහෝ දුර බැහැරව සිට මේ ස්ථාන භූමියට පැමිණිය යුතු මූ රත්තරන් අම්මේ මේ දරුවාටත් මේ දරුවාගේ පුතාට කරලා තිබෙන්නා වූ වින කටයුත්තත් හරියාකාරයෙන් සියලු දෙයක්ම නසා ගන්නට ඔබ මෑණියන් වහන්සේගේ ආශිර්වාදයක් පතාගෙන ඉතින් උතුම් මූ දේවම් මේ හරියාකාරයෙන් මට පුළුවන් ආකාරයෙන් මට හැකි ආකාරයෙන් මේ දරුවන් මං උදව් කරනවා වගේම ඔබ මෑණියන් වහන්සේලාගේ සත්‍ය ආශිර්වාදය මේ දරුවන්ට එක හෙළාම මුදුන්පත් කරවා දීලා මේ දරුවන්ගේ දුකට පිහිටවන්න, අසරණකමට පිහිට වෙන්න මගේ රත්තරන් අම්මේ මේ වැඩ කටයුතු කරගෙන ආ වූ මාර්ගයක් හරියාකාරයෙන් මේ දරුවාට පෙන්වා දෙන්න උතුම් වූ දේවම් මේ.